ආයිබෝවන්. තින් එව් YouTube channel එකට ඔයාලා හැමදෙනාම බොහොම සාදරයෙන් යුක්තව පිළිගන්නවා. පළවෙනි වීඩියෝ එක හැටියට අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Word කොහොමද ඕපන් කරගන්නේ කියලා. ඩෙස්ක්ටොප් එකට අපි මේ අයිකන් එක ඇඩ් කරගෙන තියෙනවා නම් අපිට ලේසියෙන්ම මේ Microsoft Word ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට තියෙනකොට මම මේ විදිහට ඩබල් ක්ලික් කරනවා. එතකොට අපිට Word ඕපන් කරගන්න පුළුවන්. ඒ වගේම ටාස්ක් බාර් එකට අපි මේ Word අයිකන් එක ඇඩ් කරගෙන තියෙනවා නම් අපිට ලේසියෙන්ම පුළුවන් එකපාරක් ක්ලික් කරලා මේ විදිහට Word ඕපන් කරගන්න. ඒ වගේම තමයි මම සර්ච් එක මත මේ විදිහට ක්ලික් කරලා ටයිප් කරගන්නම් Word කියලා. ඊට පස්සේ මෙතන අපිට එනවා Microsoft Word 2010 කියලා. මම මේ මත ක්ලික් කරන්නම්. එතකොටත් අපිට පුළුවන් Microsoft Word මේ විදිහට ඕපන් කරගන්න. ඒ වගේම තමයි තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි Windows key එකයි R key එකයි press කරලා මේ විදිහට ඔයාලට බලා ගන්න මම මේ විදිහට type කරන්න. Windows key එකයි R key එකයි Windows key එකයි R key එකයි මේ විදිහට press කරාට පස්සේ අපිට පුළුවන් run dialog box එක මේ විදිහට ගෙන්න ගන්න. run dialog box එක ගෙන්න ගත්තට පස්සේ මම මේකේ type කරන්නම් WinWord කියලා. WinWord කියලා මේ විදිහට ටයිප් කරනවා. ටයිප් කරලා ඕකේ කරන්නම්. ඕකේ කරාට පස්සේ අපිට පුළුවන් Word එක ඕපන් කරගන්න. ඉතින් ඩෙස්ක්ටොප් එකට සහ මේ ටාස්ක් බාර් එකට මේ අයිකන් එක දාගෙන තියෙනවා නම් ලේසියෙන්ම අපිට Microsoft ඕපන් කරගන්න පුළුවන්කම තියෙනවා Microsoft Word එක. එහෙම නැත්නම් මේ තැන් දෙකට කොහොමද මේ අයිකන් එක දාගන්නේ කියලා ඉදිරි වීඩියෝ එකකදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා subscribe කරලා like කරලා අපිත් එක්කම රැඳී සිටින්න හැම දිනාටම බොහොම ස්තුතියි.